සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට. ඉතින් ඔයා අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගේන තවත් emoney වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ PayPal සල්ලි හොයන්න පුළුවන් සුපිරි application එකක් යාළුවනේ. ඉතින් ඔයාලට මේකේ එක දවසක් වැඩ කරලා දවසින් ඔයාලට මේකේ withdraw එක ගන්න පුළුවන්. සුපිරිම application එකක් හොඳටම සල්ලි ගෙවනවා යාළුවනේ. කිසිම ප්‍රශ්නයක් නැහැ ගැන. ඉතින් මේකේ minimum withdraw එකක් ගොඩක් අඩු limit එකක් තියෙන්නේ. ඒකින්ද ඔයාලට දවසින් withdraw එක මේකේ ගන්න පුළුවන්. ඉතින් කොහොමද මේකේ වැඩ කරන්නේ? කොහොමද වීඩියෝ එක ගන්න මේ හැමදේම අපි වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි මතක් කිරීම කීපයක් තියෙනවා යාළුවනේ. ඉතින් මම මීට කලින් ඔයාලට ගෙනත් තියෙනවා PayPal සල්ලි හොයන්න පුළුවන් වීඩියෝ සීරීස් එකක්ම. ඉතින් ඔයාලට PayPal වීඩියෝස් කියලා මම ඒ ලින්ක්ස් ටික දාලා තියෙනවා description එකේ. ඒ වගේම ඒ වගේ වීඩියෝ වීඩියෝස් මම ගෙනත් තියෙනවා. ඒ වගේ ලින්ක්ස් ටිකත් මම description එකේ දාලා තියන්නම්. එතකොට ඔයාලට ඒ වීඩියෝස් බලලා විශ්වාසයෙන් යුතුව ඒ සයිට් වල වැඩ කරන්න පුළුවන්. ඉතින් නැවතත් මතක් කරනවා ඒ සයිට් වල ගිහින් බලලා වැඩ කරලා ඉන්කම් එක හදාගන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. එහා පැත්තෙම තියෙන bell icon එකත් all කරලා තියාගන්න. ඒතර මම වීඩියෝ එකක් දාපු සැනින් notification නම් මාර්ගයෙන් ඔයා ළඟට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. මේ තොරතුරු වගේ යාළුවන්ට දැනගන්න මතක ඇතුව මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඔයාලට ඇති වුණ ගැටලු හැමදේම පහළ comment section එකේ මතක ඇතුව comment කරන්න යාළුවනේ. ඉතින් වීඩියෝ එකේ කිසිම තැනක් skip නොකර සම්පූර්ණ වීඩියෝ එකම බලන්න. එහෙම නැතුණත් එහෙම ඔයාලට මේක හරියට නම් මිස් වුණොත් ඔයාලට මේකේ withdraw එක ගන්න ගියාම ගැටලුවක් ඇති වෙයි. ඉතින් ඒ මතක් කිරීමත් එක්ක යාළුවනේ එහෙනම් අපි දැන් යන් අද වීඩියෝ එකට. හරි යාළුවනේ. ඉතින් ඔයාලා පහල කමෙන්ට් කරන්න තියන්න කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක විදියට මම මේ සයිට් එකේ ඇප් එකේ link එක දාලා තියන්න පින් කමෙන්ට් එකක් විදියට ඔයාලට පුළුවන් ඒ link එක press කරලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්න. ඉතින් මේක තමයි යාළුවනේ මේකේ ඉන්ටර්ෆේස් එක. ඉතින් ඒ link එකෙන් ආවට පස්සේ ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ install කරගන්න මේක. ඉතින් මම දැන් මේක install කරගන්නම් මේ app එක යාළුවනේ මේ විදියට. හරි යාළුවනේ ඉතින් app එක මම install කරගත්තා. දැන් මෙතන මේ open කියලා බටන් එකක් තියෙයි. ඉතින් ඔයාලත් ඒක press කරගන්න මේ විදියට. හරි ඉතින් මුල්ම එන ඉන්ටර්ෆේස් එක මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි යාළුවනේ එන්නේ. ඉතින් මේකේ ඔයාලගේ මෙතන ඔයාලගේ ලැන්ග්වේජ් එක ඉතින් සිංහල මේකේ නෑ. එතනින්ද ඉංග්‍රීසි කියන එක සිලෙක්ට් කරලා මෙතන කරන්සි එක USD කියන එක සිලෙක්ට් කරන්න ඕනේ. ඉතින් මම සිලෙක්ට් කරනවා මේ විදියට. ඊට පස්සේ මෙතන continue කියන බටන් එක press කරන්න ඕනේ යාළුවනේ. හරි ඉතින් ඊට පස්සේ මෙන්න මේක open වෙනවා මේ විදියට. හරි ඉතින් මෙතන මෙයාලා මේකේ වැඩ කරන විදිය ඒ විස්තර ගැන තියෙනවා. ඉතින් මේ මෙතන ඔයාලට පේනවා ටික් එකක් දාන්න තියෙනවා. මෙයාලගේ terms and condition වලට agreed වෙලා මේ ටික් එක දාගෙන ඉවරලා මෙන්න මෙතන continue කියන බටන් එක press කරන්න යාළුවනේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් ඔයාලට Gmail එකකින් හරි Facebook එකකින් හරි log වෙන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් app එක ඇතුළට ගිහිනුත් මේක කරන්න පුළුවන්. ඉතින් කැමති විදිහකට අපි මෙතනින්ම log වෙලා app එක ඇතුළට යන් යාළුවනේ. එතන Gmail කියන බටන් එකක් තියෙනවා. මේක press කරගන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ Gmail ටික පෙන්නයි. ඔයාලට ඉතින් මේකෙන් කැමති Gmail එක select කරන්න පුළුවන්. ඉතින් මම මේක select කරනවා මේ විදිහට. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට app එකට ඔයාලා හරි යාළුවනේ ඉතින් ඇතුළට ආවට පස්සේ මෙන්න මේක තමයි app එකේ ඉන්ටර්ෆේස් එක. ඉතින් අපි සාර්ථකව දැන් මේකට රෙජිස්ටර් වෙලා ඉන්නේ යාළුවනේ. ඉතින් දැන් අපිට මේකේ ඔයාලට මෙන්න මෙතන මුලින්ම පේනවා ඇති coin 200ක් ඔයාලට එකතු වෙලා තියෙනවා. ඉතින් මේ coin 200 එකතු වුණේ ඔයාලා referral link එකකින් ආපු හින්දා. ඉතින් ඒකින්ද ඔයාලා මතක ඇතුව මේ app එකට එනකොට පහල කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන පළවෙනි පින් කමෙන්ට් එකේ තියෙන link එකෙන් එන්න. එහෙම වුණාම ඔයාලට මෙතන coin 200ක් free හම්බ වෙනවා. ඉතින් ඒක මුලින්ම මතක් කරා. ඊට පස්සේ යාළුවනේ මෙතන උඩ ඔයාලට පේනවා මෙතන gift box වගේක්. ඉතින් මේකේ ඔයාලට daily gift එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ දවස් ගාන ඔයාලට පේනවා ඇති. අද 20 වීඩියෝ එක කරන්නේ. ඉතින් 20 වෙනිදා මෙතන මේ gift box එක press කරමු මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා මෙතන මට coin එකක් ඇඩ් වුණා කියලා මෙතන වැටලා තියෙනවා. ඉතින් මේක යාළුවනේ ඔයාලට මම කිව්වා minimum ගොඩක් අඩු withdraw එකක් තියෙන්නේ. ඉතින් ඒ දේවල් ඉස්සරහට මම කතා කරන්නම්. ඉතින් මුලින්ම ඕක කරගන්න ඕනේ යාළුවනේ. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන පහළ ඔයාලට මේ gift box වගේක් තියෙනවා. ඉතින් tap to get කියලා මෙතන තියෙන ඉතින් මම මේක press කරගන්න ඉස්සරව මේ විදිහට මේ gift box එක. ඉතින් එතනින් ඔයාලට මට coin එකක් ඇඩ් වුණා කියලා මෙතන message එකක් ඇවිල්ලා තියෙනවා. මම මේක okay කරගන්නවා.
හරි ඉතින් ඔයාලට ඒ වගේ යාළුවනේ මෙන්න මේ gift box ඔක්කොම මේ ටයිම් එක දැන් මෙතන තව පැය 6කින් ආපහු මට මේ gift box එක දෙනවා කියලා මේල සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේකේ වැඩ කරගෙන යනකොට මේ gift ටිකත් අන්ලොක් වෙනවා. ඉතින් ඔය විදිහට මේ ඔයාලට වැටෙනවා ඇති යාළුවනේ මේක යාලා මේ ඇප් එකේ ඉන්න ටයිම් එකට අනුවත් ගෙවනවා. ඉතින් මෙතන you have received 3 giveaway coins කියලා වැටලා තියෙන විනාඩි 3ක් ඇප් එකේ හිටිය හින්දා මට. ඉතින් ඒකත් ඔයාලට පේනවා මෙන්න මෙතෙන්ට ඇඩ් වෙලා තියෙනවා කියලා. ඉතින් යාළුවනේ මේ gift එකයි මෙන්න මේ gift box එක එයාලා අපිට හැමදාම දෙනවා. ඉතින් මේ වෙලාව හරියටම බලලා මේ වෙලාවට ඇවිල්ලා මේවා කලෙක්ට් කරගන්න යාළුවනේ. ඉතින් අපි දැන් බලමු මේකේ තව earn කරන්න මේකේ මම thumbnail එකේ දාලා තිබ්බා මේකේ game play කරලා තමයි යාළුවනේ මේකේ earn කරන්න තියෙන්නේ. ඉතින් මේකේ තව විශේෂත්වයක් තියෙනවා මේ දවස්වල යාළුවනේ මේකේ promotion එකක් යනවා. ඉතින් ඒකින්ද මෙයාලා මේ ගෙවන coin ප්‍රමාණය වැඩි කරලා තියෙනවා. ඒකින්ද ඔයාලට මේක අනිවාර්යෙන් දවසින් withdraw එක ගන්න පුළුවන්. ඉතින් මේකේ කලින් YouTube එකේ වීඩියෝස් කරලා තිබ්බා. නමුත් මේ ප්‍රොමෝෂන් එක යන වෙලාවේ වීඩියෝ එකක් මම දැක්කේ නැහැ. හරි යාළුවනේ ඉතින් මම දැන් කියන්නම් මේකේ කොහොමද ගේම් ගහලා ඔයාලා සල්ලි හොයන්න කියලා. හරිද යාළුවනේ ඔයාලට මෙන්න මෙතන මෙන්න මේ මෙහෙම එහාට මෙහාට යවන්න ටැබ් වගේක් තියෙනවා. ඉතින් ඔයාලට යාළුවනේ මේකේ මෙන්න මෙහෙට එනකොට මෙන්න මෙතන තියෙනවා මේ ගේම් එකක්. මෙතන මේ ෆසල්ස් කියලා ගේම් එකක් තියෙන්නේ. ඉතින් මෙයාලා මේක ගේම් එක 6 වතාවක් දෙනවා අපිට ප්ලේ කරන්න. ඉතින් මම එකක් ඔයාලට මේක කරලා පෙන්නන්න. මේ දිගට මෙහෙට ආවට පස්සේ ඔයාලට පේනවා යාළුවනේ මේ මෙතන තව ගේම්ස් තියෙනවා. මේ ගේම්ස් ඔයාලට තියෙන්නේ ප්ලේ කරන්න යාළුවනේ. එතකොට ප්ලේ කරලා ඔයාලා වින් කරොත් ඔයාලට වින් කරන්න චූටි ගේම්. ඉතින් මම එකක් ඔයාලට මේ පසල් එකක් කරලා පෙන්නන්න යාළුවනේ. මෙන්න මේක මම මෙතන මේ ස්ටාර්ට් කියන බටන් එක ප්‍රෙස් කරන්න ඕනේ මේ විදිහට. හරි ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ රූපයක් මෙයාලා පෙන්නනවා යාළුවනේ. මෙන්න මේ රූපේ ඊට පස්සේ කොටස් කරලා යාලා දෙනවා අපිට පසල් එක හදන්න. ඉතින් මේ තප්පර ගන්න ඉවරනකල් මේක හොඳට බලාගෙන ඉඳලා අපිට මෙන්න මේ රූපේ දැන් හදන්න තමයි තියෙන්නේ යාළුවනේ. මෙන්න මේ විදිහට මේක වෙනස් කරලා අපිට හදා ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි හදන්නේ. මම මේ ගේම් එක ප්ලේ කරන්න යන්නේ යාළුවනේ. ඉතින් මේ වීඩියෝ එක දික් වෙන හින්දා ඉතින් මම මේක බෑක් වෙන්නම් දැන්. ඉතින් ඔයාලට මේක කරලා ඉවරනාට පස්සේ ඔයාලට මේකේ ඒ අදාළ කියන කොයින් ප්‍රමාණය ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඔය විදිහට අනිත් ගේමුත් ප්ලේ කරන්න පුළුවන් යාළුවනේ. පොඩි මේ වගේ මිනි ගේම්ස් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මම දැන් බෑක් වෙන්න යාළුවනේ. හරි ඉතින් මම දැන් මගේ ඩෑෂ්බෝඩ් එකේ ඉන්නේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙයාලා මේක ඉස්සරවම ඔයාලා ලොග් වුණාට පස්සේ මෙන්න මෙතන ඔයාලට මෙයාලාගේ ඔෆර්ස් දෙකක් තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලට ලොකු කොයින් ප්‍රමාණයක් earn කරගන්න පුළුවන් මේකේ. මෙන්න මෙතන මේ මෙයාලා කියන මේ ඔෆර් එක කම්ප්ලීට් කරන කොයින් 350ක් දෙනවා කියලා. ඉතින් මේක මෙතන ස්ටාර්ට් කියන බටන් එක ප්‍රෙස් කරගන්න යාළුවනේ. ඉතින් මෙයාලා කියනවා මෙන්න මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගත්තොත් එහෙම ඔයාලට කොයින් 350ක් හම්බ වෙනවා කියලා. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්නයි යාළුවනේ. ඒත් වීඩියෝ එක දික් වෙන හින්දා ඒක මම කරන්නේ නැහැ. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න ඔයාලා. ඉතින් එතකොට ඔයාලට මෙතන මේ කොයින් 350ක් ඔයාලගේ බැලන්ස් එකට එකතු වෙයි යාළුවනේ. ඉතින් ඔය විදිහට මේකෙන් මෙයාලා මේ ඉස්සරොම ලොග් වෙන කට්ටියට ඒ ඔෆර් එකක් ඒ විදිහට දෙනවා. ඉතින් මම දැන් ආපහු බෑක්. ඒ වගේම යාළුවනේ ඔයාලට පේනවා මෙන්න මෙතන මේ මෙහාට එනකොට මේ මෙතන ටාස්ක් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ ටාස්ක් කියන ඔප්ෂන් එකකිනුත් ඔයාලට කොයින් ගොඩක් හොයාගන්න පුළුවන්. ඉතින් මම මේකත් ඔයාලට කියන්නම් කොහොමද කරගන්න කියලා. ඉතින් මෙතන මේ ස්ටාර්ට් කියන බටන් එක ප්‍රෙස් කරගමු අපි. ඉතින් මෙතන ඔයාලට පේනවා යාළුවනේ. ඉතින් විශාල ටාස්ක් ප්‍රමාණයක් මෙතන තියෙනවා. ඔයාලට තියෙන්නේ මේ ඉස්සරහින් සඳහන් කරලා තියෙනවා මේකට හම්බෙන කොයින් ගාන. ඉතින් මෙයාලා මේ කියලා තියෙන විදිහට මේ ඇප් ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න එහෙම තියෙන්නේ පොඩි වැඩ ටිකක් තියෙන. ඉතින් මේ සමහර ඒ වගේ තියෙනවා යාළුවනේ. ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඒ ගේම් එක ඉන්ස්ටෝල් කරගෙන ඉවරලා ඒක ලෙවල් ගානක් අප් කරගන්න. ඉතින් ඊට පස්සේ මේ සඳහන් කරලා තියෙන කොයින් ප්‍රමාණය යාලා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙතන පේනවා ඔයාලට මෙතන කොයින් 1040ක් තියෙනවා. ඉතින් ඒකින්ද ඔයාලට පුළුවන් මේකේ මෙන්න මේ ක්‍රමයටත් ලොකු කොයින් ප්‍රමාණයක් earn කරගන්න. මම ඒකයි සඳහන් කරේ ඔයාලට මේකේ දවසින් විඩ්‍රෝ එක මේකේ ගන්න පුළුවන් කියලා. ඉතින් මෙන්න මේ ටික කරගත්තත් ඔයාලට මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති යාළුවනේ කොයින් 4800ක් ගෙවනවා. ඉතින් විශාල කොයින් ප්‍රමාණයක්. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇප් ටිකත් කම්ප්ලීට් කරලා මේකේ කොයින් earn කරගන්න. හරිද යාළුවනේ? ඕකත් ඔයාලා මේ විදිහට වැඩ කරලා මේකෙත් මේ ටාස්ක් ටික කම්ප්ලීට් කරලා කොයින් earn කරගන්න පුළුවන් හොඳටම. ඉතින් මම දැන් ආපහු ඩෑෂ්බෝඩ් එකට යන්න යාළුවනේ. ඉතින් ඊට පස්සේ මේකේ ඔයාලට හොඳටම කොයින් හොයන්න පුළුවන් ඔප්ෂන් එක තමයි යාළුවනේ මේ ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කියන එක. ඉතින් ඔයාලට මේක සඳහන් කරලා තියෙනවා මෙයාලා කොයින් 130ත් 8250ත් 900ත් අතර ප්‍රමාණයක් එක ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක්ගෙන් ඔයාලට earn කරගන්න පුළුවන් කියලා. ඉතින් මෙන්න මෙතන ඔයාලා ප්‍රෙස් කරගන්න මේ ස්ටාර්ට් කියන බටන් එක.
හරි ඉතින් ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඊට පස්සේ යාළුවනේ ඉතින් මෙතන මෙයාලා සඳහන් කරලා තියෙනවා මේ මම කලින් සඳහන් කරා වගේ ප්‍රොමෝෂන් එකේ හින්දා මෙයාලා මේ කලින් 130ක් දීප එක දැන් කොයින් 200ක් දෙනවා ඒ විදිහට මෙතන සඳහන් කරලා තියෙනවා එක මේ ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක්ගෙන් ඔයාලට $0.06ක මුදලක් මෙයාලා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒකට ඔයාලා මේ මෙතන ලින්ක් එක තියෙනවා ඔයාලට මේක කොපි කරලා ඒවා එහෙම නැත්නම් මෙතන මේ ෂෙයා කියන බටන් එක ප්‍රෙස් කරලා ඒක ඔයාලගේ සෝෂල් මීඩියා වල ඔයාලගේ ගෲප් වල ෂෙයා කරලා මේකට කට්ටිය ගෙන්න ගන්න යාළුවනේ මේකට ඔයාලගේ කට්ටිය ගෙන්න ඉක්මනටම ඔයාලට දවසක් යන්නෙත් නෑ යාළුවනේ ඊටත් කලින් ඔයාලට පුළුවන් මේකේ විඩ්‍රෝ එකක් ගන්න. ඉතින් ඔය මේ ක්‍රමයට ඔයාලට රෙෆරල් හොඳ සිස්ටම් එකක් තියෙනවනේ යාළුවනේ ඔයාලට පැය භාගයක් කරලා මේකේ අනිවාර්යයෙන්ම විඩ්‍රෝ එකට යන්න පුළුවන්. ඉතින් මේක හොඳම ඔප්ෂන් එකක් මේකේ තියෙන මෙයාලා දීලා තියෙන හොඳම ඔප්ෂන් එකක් තමයි මේ රෙෆරල් සිස්ටම් එක මේකේ earn කරගන්න. ඉතින් මම බැක් වෙන්න යාළුවනේ ආපහු. හරි යාළුවනේ දැන් අපි coin එකතු කරගන්නේ කොහොමද කියලා දන්නවා. ඉතින් මේ coin තමයි අපිට ඩොලර් පාවට පරිවර්තනය කරලා විඩ්‍රෝ කරගන්න පුළුවන් PayPal එකට. ඉතින් දැන් ඔයාලා coin earn කරන්නේ කොහොමද? referral කරගන්නේ කොහොමද? ඒ හැමදේම දන්නවා. ඉතින් දැන් ඔයාලට තියෙන්නේ මේ හොයාගත්ත සල්ලි convert කරලා විඩ්‍රෝ එක ගන්න. ඉතින් මුලින්ම අපි මේකට බලමු දැන් මේ coin ටික convert කරගන්නේ කොහොමද කියන එක බලන්න. දැන් මගේ coin 213ක් මෙතන තියෙනවා. ඉතින් දැන් බලමු අපි මේක convert කරගන්නේ කොහොමද කියලා යාළුවනේ. ඒකට ඔයාලා මෙන්න මෙතන මේ දෙවෙනියට තියෙන ඩොලර් මාක් එක්ක වගේ අයිකන් එකක් තියෙනවා. ඉතින් ඒක ප්‍රෙස් කරගන්න මෙහෙම. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන පෙන්නනවා යාළුවනේ. මෙතන මේ Givvy coins 119ක් කියන්නේ ඩොලර් 0.01ක මුදලක්. හරි coin 119ක් කියන්නේ 0.01ක්. ඉතින් මට දැනට මෙතන පුළුවන් 213ක් ඉඳ 119ක් තියෙන එක කන්වර්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පෙන්නනවා මෙන්න මෙතන උඩ USD මගේ 0.00 කියන්නේ USD මොකුත්ම මගේ නැහැ. ඉතින් මම දැන් මේක ඔයාලට කන්වර්ට් කරලා පෙන්නන්නම්. ඉතින් මෙතන දැන් 119ක් පුළුවන්. ඊට පස්සේ මේක දෙකක් ඕන නම් 238ක් තියෙන්න ඕනේ. ඉතින් මගේ 238ක බැලන්ස් එකක් නැති හින්දා මම මේකේ මේක කළා 119ට අඩු කරලා ඩොලර් 0.01කට මේක කන්වර්ට් කරගන්න. ඉතින් මම දැන් මෙතන කන්වර්ට් කියන බටන් එක මෙහෙම ප්‍රෙස් කරගන්න යාළුවනේ. ඉතින් ලෝඩ් වෙනවා successful converted your coins choice to currency කියලා මෙසේජ් එකක් ආවා. දැන් ඔයාලට මෙන්න මෙතන උඩ පෙන්වන යාළුවනේ මගේ බැලන්ස් එක 0.01ක් විදියට. අන්න ওই විදියට තමයි යාළුවනේ ඔයාලා හොයන ওই coins convert කරගන්නේ. ඉතින් දැන් convert කරගත්තට පස්සේ යාළුවනේ අපිට මේක withdraw කරගන්න ඕනේ. ඉතින් මම ඔයාලට කලින් සඳහන් කරා මේකේ minimum withdraw එක ගොඩක් අඩුයි කියලා. ඉතින් මම පෙන්නන්නම් දැන් මේකේ withdraw එක කොච්චරද කියලා. ඉතින් මෙතන withdraw කියලා option එකක් තියෙනවා යාළුවනේ. යට ඔයාලට මේ convert කියන බටන් එක කලින් convert කරන්න press කරපු convert බටන් එකට යටින් මෙතන withdraw කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මේ withdraw බටන් එක press කරන්න මේ විදිහට. ඉතින් ඒක ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන පේනවා මේකේ withdraw දෙන්නේ PayPal එකට. ඉතින් PayPal මේ දෙකට තමයි withdraw දෙන්නේ. ඉතින් අපි මේකේ use කරන්නේ PayPal එක. ඉතින් PayPal එක select කරගන්න ওই විදිහටම. ඉතින් ඊට පස්සේ මෙතන ඔයාලගේ PayPal email address එක දෙන්න ඕනේ යාළුවනේ. PayPal email address එක දීලා මෙන්න මෙතන ඔයාලගේ balance එක සඳහන් වෙලා තියෙනවා. ඉතින් මෙතන ඔයාලට යටින් සඳහන් කරලා තියෙනවා this minimum withdraw amount එක 0.29ක්. ඉතින් 0.29ක් හොයාගන්නවා කියන්නේ ඇත්තටම එක දවසක් යන්නෙත් නැහැ මේක හොයාගන්න. ඉතින් මම දැන් මේ වීඩියෝ එක කරපු වෙලාවෙම $0.01ක් හොයාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට අර මම කියපු ටාස්ක් එක කරා නම් එහෙම අනිවාර්යෙන් $0.2ක් හොයාගන්න පුළුවන්. ඉතින් මේක එකයි මම කිව්වේ දවසින් විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන් කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන amount එක සම්පූර්ණ වුණාට පස්සේ මෙතන මන්ට සඳහන් කළා මෙන්න විත්ඩ්‍රෝ කියන බටන් එක ප්‍රෙස් කරන්න තියෙන යාළුවනේ. ඉතින් මේක අනිවාර්යෙන් පැය 24ක් ඇතුළත ඔයාලගේ wallet එකට මේ සල්ලි එනවා. ඉතින් මේක 100%ක් legit site එකක් යාළුවනේ app එකක්. ඉතින් මම අනිවාර්යෙන් මේක විත්ඩ්‍රෝ වීඩියෝ එකක් හෙට හෝ අනිද්දා දවස් වෙනකොට අනිවාර්යෙන්ම ගේනවා. ඉතින් ඒකින්ද ඔයා දැම්ම මේකේ වැඩ පටන් ගන්න යාළුවනේ. ඉතින් මම තව දෙයක් ඔයාලට පෙන්නන්නම් skip කරන්න එපා වීඩියෝ එක යාළුවනේ. මෙන්න මෙතන ඔයාලට මේ කප් එකක් වගේ එකක් තියෙනවා මේක ප්‍රෙස් කරන්න. ඉතින් මේක ප්‍රෙස් කරවුවම යාළුවනේ මේකේ මේ daily මේකේ withdraw මේ coin හොයපු කට්ටිය withdraw ගත්ත කට්ටියගේ list එකක් තමයි මේ මෙතන පෙන්නන්නේ. ඔයාලට පේනවා යාළුවනේ මෙතන coin 2820 ඒ වගේ ලොකු 2769 එහෙම හොයපු කට්ටිය ඉන්නවා යාළුවනේ මේකේ. ඉතින් ඒකින්ද ඔයාලට මේකේ වැඩ කරන්න පුළුවන් යාළුවනේ. විශේෂයෙන්ම ඔයාලට refer කරගන්න පුළුවන් නම් මේකේ මේ ලොකු income එකකට ඔයාලට යන්න පුළුවන්. මෙයාලා අනිවාර්යෙන් මේකේ සල්ලි ගෙවනවා. විශ්වාසන්තයි. ඒක මම 100%ක් ඔයාලට ගැරන්ට් කරනවා මේකේ සල්ලි ගෙවනවා කියලා. ඒකින්ද අනිවාර්යෙන් මේකේ වැඩ පටන් ගන්න යාළුවනේ. වැඩ පටන්ගෙන විඩ්‍රෝ එකක් ගන්න. ඉතින් මම විඩ්‍රෝ වීඩියෝ එකක් ගේනවා කිව්වා හෙට හරි අනිද්දා හරි. හැබැයි ඉතින් ඔයාලා මට කලින් විඩ්‍රෝ එක ගත්තොත් එහෙම අනිවාර්යෙන් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ ඒක කමෙන්ට් කරන්න යාළුවනේ. ඉතින් වීඩියෝ එක යාළුවනේ මේ විදිහට මම ඉවර කරන්නම්.
ඔයාලට ඇතිවන ගැටලු ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් හැමදේම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ මතක ඇතුව කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න යාළුවනේ. යාළුවන්ටත් මේ තොරතුරු බෙදා ගන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම SL පංචා YouTube channel එක තාම එකතු වෙලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා bell icon එක all කරලා තියාගන්න. ඒතර මම දාන මේ වගේ වීඩියෝ notification එක මාර්කෙන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් යාළුවනේ. හරි එහෙනම් අදට වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්න යාළුවනේ. ඉක්මනට තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.